අද දින ලංකාවේ නිදහස් දිනය. හැබැයි මේක ලංකාවේ නිදහස් දිනේ නෙමෙයි මේක ජාත්‍යන්තරයේ නිදහස් දිනය. මොකද ඒකට හේතුව අපේ රටේ මේ තියෙන ප්‍රශ්න මැද මේ නිදහස් දිනේ සමරන්නේ පිටරට මිනිස්සුන්ට තියෙන අවශ්‍යතාවය නිසා. මට ආරංචි මාර්ග හැටියට තානාපතිවරුන්ට විශේෂ සාද පවත්වලා තියෙනවා පහුගිය දවස්වල. ඒ අයට බොහෝ වෙලාවට භෝජන සංග්‍රහ කරලා නොයෙකුත් විදිහේ සාද පවත්වලා තියෙනවා. එතකොට මේ රටේ මිනිස්සුන්ට බත් ටික කන්න නැතුව, පරිප්පු ටික නැතුව, දරුවන්ට ඉගෙන ගන්න විදියක් නැතුව ඉන්න කාලේ තානාපතිවරුන්ට සාද පවත්වන්න කවුද මුදල් වියදම් කරන්නේ? ඒත් අර හිඟන මිනිස්සයාගේ අර පැල්පතේ මිනිස්සයාගේ සල්ලි වලින් තමයි මේ තානාපතිවරුන්ට සාද පවත්වන්නේ. අනිත් පැත්තෙන් මම කියන්න ඕනේ පිටරටින් එන තානාපතිවරුන්ට කිසිම අයිතියක් නැහැ අපේ රටේ තියෙන මේ ස්වාධීනත්වයට අතක් තියන්න. මොකද ස්වාධීනත්වයට රටක අත තියනවා කියලා කියන්නේ ඒක විශාල හානියක්. මගේ තාත්තත් අපේ රට වෙනුවෙන් විදේශ රටක දෙකක හිටපු කෙනෙක්. එකක් ඉන්දියාව අනිත් එක එංගලන්තේ. ඒ හිටපු වාතාවරණය මගේ පියා කවදාක්වත් එංගලන්තේවත් ඉන්දියාවේවත් දේශපාලනයට අත ගැහුවේ නැහැ. එහෙමනම් දැන් කොහොමද විදේශයෙන් ඇවිත් ඉන්න තානාපතිවරු මේ රටේ පාලනය කරන්න උත්සාහයක් ගන්න? මේක විශාල ප්‍රශ්නයක්. මම දකින දේ තමයි ඒ අයට උමනාව තියෙන අපේ රට නැවතත් වහල්භාවයට ගෙන යන්න. මං කියනවා මේ නිදහස් දිනේ ඇවිල්ලා නැවත වහල්භාවයට යන නිදහස් දිනේ කියලා ලෝක ඉතිහාසයට එනවා. මොකද ඒකට හේතුව අපි අනිවාර්යයෙන්ම වහල්භාවයට නැවත යනවා. මේක තමයි ආරම්භය. මොකද ඒකට අපි දන්නවා අද ගාලු මෝදර පැවැත්වෙච්ච නිදහස් උත්සවයට ඇවිල්ලා හිටියේ කවුද වැඩියෙන්ම? විදේශ තානාපතිවරු. ඒ අයට ලොකු කැක්කුමක් තියෙනවා මේ රටින් හුරා කන්න අපිට තියෙන සම්පත් ටික නැති කරන්න. අපේ රටේ තියෙන සම්පත් අපිට තේරුම් ගන්න බැරි වෙලා තියෙනවා. අද අපේ රටේ පාලකයෝ ඒවා ක්‍රමක්‍රමයෙන් විකුණලා දානවා. එතකොට අපි බඩගින්නේ ඉන්නම්. අපි නොකා නොබී ඉන්නම්. අපි හැම පැත්තෙම දුක් විඳින්නම්. හැබැයි අපිට තියෙන ගැටලුව තමයි අපේ රටේ ඉන්න තානාපතිවරුත් එක්ක සම්බන්ධ වෙලා විදේශයත් එක්ක සම්බන්ධ වෙලා අද සිදුවෙන්නේ අපේ රට වහල්භාවයට ආපහු ගෙනියනවා. මේක කරන එක ලොකු අපරාධයක්. ඊයේ රෑ අපේ සහෝදර සහෝදරිය බිමේ ඉන්නකොට ඉඳගෙන සත්‍යාග්‍රහය කරනකොට ඒ ගැහුවා. ඒ ගහන්නේ වෙන හේතුවක් හින්දා නෙමෙයි. විදේශයේ දැන් අපේ රටේ වෙන හානියවත් සතේකට ගණන් ගන්න නැති නිසා. අද මානව හිමිකම් කොමිසම මහලුවට කෑ ගැහුවට මොකද්ද කරන්නේ? මුකුත්ම වෙන්නේ නැහැ. අද විදේශයේ මානව හිමිකම් කොමිසමවත් කිසිම දෙයක් කරන්නේ නැහැ. ඒ නිසා අපිට දුක් විඳින්න වෙනවා. හැබැයි මම කියනවා මේ රටේ මිනිස්සුන්ට අපි නැගිටින්නේ නැත්නම් අනිවාර්යයෙන්ම අපි වහල්භාවයට යනවා. ඒ වහල්භාවයට යන්නෝ මේ රටේ මිනිස්සු දායක වෙනවා. මොකද හැමදාම රැට ඕගලන්ට පොහොට්ටුවෙන් එක එක පක්ෂ වලින් ගෙනත් දෙන බඩු පාත්සල් ගන්න මිනිස්සු මේ රටේ ඉන්නවා. ඒගොල්ලෝ කට වහගෙන ඉන්නේ මේක නිසා. ඒ නිසා මේ රටේ මිනිස්සුන්මයි අපි ආපහු වහල්භාවයට ඇදන් යන්නේ. එදා ඩී.එස්. සේනානායක ඉංග්‍රීසි භාෂාව දන්න හින්දා කොහොම හරි ගිහිල්ලා අය සුද්දොත් එක්ක කතා කරලා මේක අපිට ගත්තා. ඒ ගත්ත ගැන අපි ස්තුතිවන්ත වෙනවා. හැබැයි අද ඉංග්‍රීසි කතා කරන සුද්ද වගේ ඉන්න අපේ උන් ටික ගිහිල්ලා මේක ආපහු ලියලා දෙනවා. මේක තමයි අපේ රටේ ඛේද වාචකය. I want to say something in English because I want the media to know exactly what is happening in Sri Lanka. Today, the ambassadors are those who should represent their country in Sri Lanka. But instead of that, the ambassadors who are representing different countries in Sri Lanka today, what they are doing is they are getting involved in politics of Sri Lanka. That should never happen. Diplomacy is something that they have learned in the university. And they should know that the sovereignty, independence of Sri Lanka is for Sri Lanka. They should have the brains to explain to even to our president that he should not have spent so much money for an independence day. The president of Sri Lanka is begging for money from those countries. So why can't those countries tell the president that they should not, however, spend unnecessary money for the Independence Day? It's a sad situation. And I learned that the ambassadors have been entertained by this government
in tremendous amount, and that they should not do that. You know, what's the use of ambassadors being entertained? The only thing that would come is that they would have a good rapport with the foreign. Today, Sri Lanka, though we are celebrating the Independence Day, we are celebrating a day where we are going back to become the slaves. We are going back to slavery. That's what we have started today. We have started to become slaves again. And because our government is trying to please the foreigners, and the foreigners are allowing themselves to be pleased. And that should not happen, because the human rights say Sri Lanka belongs not to the government but the people of Sri Lanka. When the people of Sri Lanka are saying it's too much money being spent on Independence Day, then the ambassadors themselves should refuse and say, we will not come because people are not with the government. Instead, they come, they enjoy, they support, and eventually our country is going backwards. And I'm sad that the people of Sri Lanka themselves, because they are getting different things now, they are getting food items as incentives for the election, they are not saying anything. But we need to be very, very careful, because what D.S. Senanayake did, signing, getting our freedom, now we are trying to go back and hand our country back to becoming slaves. It should not happen, and we will not allow that to happen.